ආයුබෝවන්. අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉතා වැදගත් සංකල්පයක් විදිහට සැලකෙන සුතත්ත්ව තක්සේරුකරණය කියන්නේ කුමක්ද යන්න පිළිබඳව. මෙම ඉදිරිපත් කිරීම හරහා අපි සුතත්ත්ව තක්සේරුකරණය යනු කුමක්ද? එහි ඇති සුවිශේෂතා මොනවාද? ලක්ෂණ මොනවාද? විවිධ විෂයන් සඳහා සුතත්ත්ව තක්සේරුකරණය යොදා ගන්නා ආකාරය කෙසේද? ක්‍රියාත්මක කිරීමේ පියවර සහ මෙහි ඇති වාසි අවාසි පිළිබඳව සාකච්ඡා කරනවා. හොඳයි. අපි මුලින්ම බලමු මොකක්ද මේ සුතත්ත්ව තක්සේරුකරණය කියලා කියන්නේ කියලා. සුතත්ත්ව කියන වචනේ තේරුම තමයි සැබෑ හෝ යථාර්ථවාදී කියන එක. ඒ අනුව පන්ති කාමරය තුලදී ශිෂ්‍යයෙක් ලබා ගන්නා දැනුම, කුසලතා සහ ආකල්ප සැබෑ ලෝකයේදී ඇතිවන ගැටලුවක් විසඳ ගන්න කොයිතරම් දුරට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා මැන බලන ක්‍රමයකට තමයි අපි සුතත්ත්ව තක්සේරුවක් කියලා කියන්නේ. ඒ වගේම තමයි මේ ක්‍රමය අපි සාමාන්‍යයෙන් දකින කටපාඩම් කරලා ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන ක්‍රමයට වඩා ටිකක් වෙනස්. මේකෙදි ශිෂ්‍යයන්ට අවස්ථාව ලැබෙනවා යම්කිසි ක්‍රියාකාරකමක් කරලා පෙන්වීම තුළින් Taman ලබාගත් කුසලතා ප්‍රදර්ශනය කරන්න. එහි විශේෂත්වය තමයි මේ ක්‍රියාකාරකම් සකස් කරලා තියෙන්නේ ශිෂ්‍යයන්ට සැබෑ ලෝකයේදී හමුවන ආකාරයේ ගැටලු, ව්‍යාපෘති හෝ කාර්යයන් විදියට වීම. හොඳයි. අපි දැන් සුතත්ත්ව තක්සේරුකරණය කියන්නේ මොකක්ද කියලා යම්කිසි අදහසක් ලබා ගත්තා. නමුත් අපි තවදුරටත් මේක ගැන මේක සිද්ධ වෙන්නේ කොහොමද කියලා උදාහරණයක් අසුරෙන් නිරීක්ෂණය කරලා බැලුවොත් හොඳ නැද්ද? හොඳයි. අපි ඒ නිසා ඔයගොල්ලන්ට බලන්න වීඩියෝ එකක් සකස් කරලා තිනවා. බලන්නකෝ මේ වීඩියෝ එක. මේ වීඩියෝ එකට අනුව ළමයාගේ කොහොමද දැනුම විතරක් නෙවෙයි ඔහුගේ කුසලතා ආකල්ප කියන ශේෂ තුනම සංවර්ධනය වෙන විදියට කොහොමද මේ සුතත්ත්ව තක්සේරුකරණයක් ක්‍රියාත්මක වෙන්නේ කියන එක ඕගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන්. හොඳයි අපි එහෙනම් වීඩියෝව නරඹමු. I work with a class of 19 children, 3s and 4s combined. Half the class is 3-year-olds, half the class 4-year-olds. I use dice and small blocks so that they could create something that they were interested in, so that it was hands-on, because pre-K really needs to be hands-on. And so I made my own dice out of gift boxes so that they could actually touch the dots on the dice themselves. Let's see what Koi rolls. And Scott, I'm going to ask you to check Koi's counting, okay? You'll be the checker. Go ahead, Koi. Whoa! Koi, can you count all those dots? Scott, would you like to come over so you can be closer? Right over here? That's a lot. You counting, Koi? 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. 7, 8, 9. How many blocks do you need, Koi? 9. Okay, Scott, I want you to double check and make sure Koi really needs 9. The dice are going to tell Koi how many to get. Let's see. How many do you need to get, Koi? Look at my 3. No! Get 3. 1, 2, 3, 4. And add them to your blocks, and then tell me how many there are now. Now start counting, Koi. How many now? 1, 2, 3, 4, 5, 6, 7, 8, 12. It's very important, or I make a game out of it. So it's fun learning, and they're invested in it. 5 down. Okay. Now you have 5. Reach in the box. You have 5, so you're going to go 5. 6. With a place for their name and the 3 standards I might be looking for. I think using 3 standards is doable. Any more than that, and I'm going to lose data. I'll even put little questions to myself at the top, like ask, how many do you have now? So I'm remembering the language I'm going to be. I take that data and I try to make sure that I get at least 3 observations on each standard per child, because before I do the formal assessment, before I take the data and make it formal on the profile. 4. 5, definitely nothing. 7. 8. Definitely nothing. 4. 5. 6. 7. 8. So how many blocks do you need, Scott? Oh. Go ahead.
3, 4. This one is 5. No! And this one is, what comes after 6? 7. Yes. හොඳයි වීඩියෝ පටේ නරඹලා සුතත තක්සේරුකරණය කියන්නේ මොකක්ද කියලා යම්කිසි දල අදහසක් ලබා ගන්න ඇති. අපි එහෙනම් ඊළඟට සුතත තක්සේරුකරණයේ ලක්ෂණ මොනවාද කියලා විමසා බලමු. මෙහිදී සුතත තක්සේරුකරණයේ ප්‍රධාන ලක්ෂණ 3ක් ඕගොල්ලන්ට දැක ගන්න පුළුවන්. ඒ තමයි සැබෑ ලෝකය හා සම්බන්ධ වීම, ගැටලු විසඳීම සහ අභියෝග සහ නිර්මාණශීලීත්වය කියන එක. සැබෑ ලෝකය හා සම්බන්ධ වීම කියනකොට එදිනෙදා ජීවිතයේ ලබා දෙන කාර්යයන් එදිනෙදා ජීවිතයේ අභියෝග හා සමානයි. ඒ කියන්නේ අපි සැබෑ ලෝකයේ තියෙන දේවල් සමග එකමුතු වෙලා වැඩ කටයුතු කරනකොට අපිට ලැබෙන අභියෝග අන්න ඒ දේවල් විසඳා ගැනීමට අපිට මෙන්න මේ සුතත තක්සේරුකරණය තුලින් ඉඩකඩ ලැබෙනවා. ඒ වගේම තමයි ගැටලු විසඳීම. ශිෂ්‍යයන්ට යම් ගැටලුවක් දීලා ඒකට විසඳුමක් හොයන්න දිරිමත් කරනවා. නමුත් මේ ගැටලුවත් ඇත්තටම නැවතත් පළවෙනි සාධකය හා සම්බන්ධ වෙනවා. එයත් සැබෑ ලෝකය හා සම්බන්ධ ගැටලුවක් විය යුතුයි. ඒ වගේම තමයි ශිෂ්‍යයන්ගේ නිර්මාණශීලීත්වය. එක පිළිතුරක් නැති විවිධ විදිහට හිතන්න පොළඹවන කාර්යයන් තමයි අපි මේ ගැටලුව විදිහට ලබා දෙන්නේ. ඉතින් මේ ගැටලු නිර්මාණශීලීව විසඳනකොට ඒ ගැටලු තුලින් ශිෂ්‍යයාගේ මානසික සංවර්ධනය වෙනවා, ඒ වගේ බුද්ධිය සංවර්ධනය වෙනවා, ඒ වගේම ඔහුගේ ආකල්ප කුසලතා මේ සෑම ශේෂ්ත්‍රයක්ම තා හොඳින් සංවර්ධනය වෙනවා. ඒ වගේම තමයි සුතත තක්සේරුකරණයේ සෑම විටම කාර්ය සාධනය මත පදනම් වූ තක්සේරුකරණයක් සමග සම්බන්ධව කටයුතු කරනවා. ඒ වගේම තමයි කාර්ය සාධනය මත පදනම් වූ තක්සේරුකරණයක් සැබෑ ලෝකයක් සමග සම්බන්ධ වෙලා ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේ හේතුව නිසාම කාර්ය සාධනය මත පදනම් වූ තක්සේරුකරණය තුළ තිබෙන්නා වූ සියලුම ලක්ෂණයන් සුතත තක්සේරුකරණය තුළද දැකගත හැකි වෙනවා. ඒ අනුව කාර්ය සාධනය මත පදනම් වූ තක්සේරුකරණයක තිබෙන්නා වූ ලක්ෂණ කොහොමද සුතත තක්සේරුකරණයකට එකතු වෙන්නේ කියලා අපි විමසලා බලමු. එතෙන්දී ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියේදී අපේක්ෂිත ඉගෙනුම් ප්‍රතිඵල සඳහා නිශ්චිත එක් පිළිතුරක් නොමැති වීම. විශේෂයෙන්ම නිශ්චිත පිළිතුරක් නැති එදිනෙදා ජීවිතයේ පවතින ගැටලු මේ දේවල් වලට විවිධ විසඳුම් තිබෙන්න පුළුවන්. විවිධ පාර්ශ්ව වලින් අපිට විසඳුම් හොයා ගන්න පුළුවන්. ඒවා නිර්මාණශීලීත්වය අනුව විවිධ විදියට වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ශිෂ්‍යයා අවබෝධ කරගත් කුසලතා ක්‍රියාකාරකමක් කර පෙන්වීමට සිදුවීම. සාම්ප්‍රදායික ලිඛිත පරීක්ෂණ වලින් මැනිය නොහැකි දේ මැනීම සඳහා යොදා ගැනීම. ඒ වගේම සම්භාවන වෙන්ම සම්පිණ්ඩිතාකාරයෙන් සිදු කළ හැකි වීම. ඒ වගේම තමයි ප්‍රතිපෝෂණයේ මූලික වන නිසා සම්භාවන තක්සේරුව තුළ සුතත තක්සේරුව වඩා විශේෂිතයි. එකම පාඩමක් තුළ හෝ පාඩම් කිහිපයක් අරබයා සිද්ධ කරන්න පුළුවන්. ආකල්ප වගේම සමාජ කුසලතාත් මැනීමට මේ සුතත තක්සේරුකරණයෙන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි පන්ති කාමරය තුළ ලබාගත් දැනුම සැබෑ ලෝකයට සම්බන්ධ ගැටලුවක්, අභියෝගයක් අර්ථවත් ආකාරයෙන් ජය ගැනීමට උදව් වන ආකාරයෙන් ක්‍රියාකාරකම සකස් කරලා තියෙනවා. වඩා ප්‍රායෝගික වීම, දියුණු කාලීන මතකය වඩා හොඳින් ස්පර්ශ කිරීම වැනි අසුරු කුසලතා ළමයා තුළින් දියුණු වෙනවා. ඒ වගේම සමාජානුයෝජන කාර්ය සඳහා ඉතා හොඳ පිටුවහලක් වෙනවා. සමබර පෞරුෂයක් නිර්මාණය වෙනවා. අත්පත් කරගත් දැනුම කුසලතාවයන් හා ආකල්ප විභාගයට පමණක් සීමා නොවි එය දිවි පැවැත්ම සඳහා ඉතාමත් වැදගත් ඉගෙනුම් සංකල්පයක් බවට පත් වෙනවා. අපි ඊළඟට බලමු සුතත තක්සේරුකරණයක් සිදු කළ හැකි ආකාර මොනවාද කියලා. මේකෙදි සුතත තක්සේරුකරණයක් සිදු කරන්න පුළුවන් ප්‍රධාන ආකාර දෙකක් අපි හඳුනා ගන්නවා. ඉන් පළවෙනි ආකාරය තමයි නිමවුම් තක්සේරුව. දෙවැනි ආකාරය තමයි ක්‍රියාවලි තක්සේරුව. මෙහි පළමු ආකාරය වන නිමවුම් තක්සේරුව සිද්ධ කරන්නේ ක්‍රියාකාරකම අවසානයේ ශිෂ්‍යයා විසින් නිර්මාණය කරන ලද දේ. ඒ කියන්නේ සැබෑ ලෝකයේ ගැටලුවකට විසඳුමක් ලෙස හදන නිර්මාණය කරන යම්කිසි නිමවුමක් තමයි අපි නිමවුම් තක්සේරුව විදියට තක්සේරු කරන්නේ. ඒ වගේම ක්‍රියාවලි තක්සේරුව කියලා කියන්නේ සැබෑ ලෝකයට අදාළ ක්‍රියාකාරකමක් සිදු කරන අතරතුර
ඉන් ඉස්මතු වන කුසලතා තක්සේරු කිරීමක්. මේකෙදි ශිෂ්‍යයා ක්‍රියාකාරකමේ නිරත වන අතර ඒ එක් එක් ක්‍රියාකාරකමේ අදියර තක්සේරුවකට ලක් කරනවා. එමෙන්ම කාර්ය සාධනය මත පදනම් වූ සුතත තක්සේරුකරණයක් සඳහා ලකුණු පැවරීමේ ආකාර දෙකක් පවතිනවා. ඉන් පළමුවැන්න තමයි විශ්ලේෂී ක්‍රමය, දෙවැන්න සමස්ත ක්‍රමය. පළමුවෙනි ක්‍රමයේදී පිරික්සුම් ලයිස්තු, ප්‍රමාණන පරිමාණ වැනි දේවල් භාවිතා කරලා කාර්යයේ එක් එක් කොටසට වෙන වෙනම ලකුණු ලබා දීමක් සිද්ධ කරනවා. ඒ වගේම සමස්ත ක්‍රමයේදී මුළු නිමැවුම හෝ ක්‍රියාවලියම සමස්තයක් ලෙස නිරීක්ෂණය කරලා එක ලකුණක් ලබා දීම සිදු කරනවා. හොඳයි, අපි ඊළඟට තවදුරටත් සුතත් තක්සේරුකරණය සඳහා උදාහරණ කිහිපයක් අපගේ විෂය නිර්දේශය තුළින් විමසා බලමු. මෙහිදී අප විද්‍යා විෂය තුළ, ගණිතය විෂය තුළ සහ ඉතිහාසය විෂය තුළ ආදී වශයෙන් ගැටලු ත්‍රිත්වයක් ළමයින්ට ලබා දී ඒවා සුතත තක්සේරුකරණය හරහා කෙසේ තක්සේරු කරන්නේද යන්න පිළිබඳව සලකා බලනවා. පළවෙනි විෂය ලෙස විද්‍යා විෂය ගතහොත් පානීය ජලයේ පිරිසිදු බව පරීක්ෂා කිරීම අපි ගැටලුවක් විදියට ශිෂ්‍යයාට ලබා දෙමු. එෙහිදී ශිෂ්‍යයන් තම ප්‍රදේශයේ ජල සාම්පලයක් ගෙන එහි pH අගය, දිය වූ ඝන ද්‍රව්‍ය ප්‍රමාණය වැනි දේ විද්‍යාගාරයේදී පරීක්ෂා කරලා ප්‍රතිඵල ඇතුළත් වාර්තාවක් සහ නිර්දේශ ඉදිරිපත් කිරීමට පැවරුමක් තමයි ලබා දෙන්නේ. මේකෙදි ශිෂ්‍යයන් විද්‍යාත්මක ක්‍රමය භාවිත කරන ආකාරය, දත්ත විශ්ලේෂණය කරන ආකාරය සහ නිගමනවලට එළඹෙන ආකාරය පිළිබඳව ගුරුවරයා තක්සේරුවට ලක් කරනවා. ඒ වගේම තමයි ගණිතයේ විෂය තුළදී පාසල් ආපන ශාලාව සඳහා අයවැයක් සැකසීමේදී ශිෂ්‍යයන් කණ්ඩායම් වලට බෙදලා ආපන ශාලාවේ සතිපතා ආදායම සහ වියදම, ලාභදායීතාවය වැඩි කිරීමට හැකි යෝජනා ඇතුළත් අයවැයක් කෙසේද නිර්මාණය කරන්න කියන එක පැවරුමක් විදිහට ලබා දෙනවා. මෙතෙන්දි ගුරුවරයා විසින් අදාළ පැවරුම ප්‍රතිශත, ලාභ අලාභ ගණනය, දත්ත අර්ථකථනය කර ඇති ආකාරය සහ මූල්‍ය සැලසුම් කරණය කියන නිර්ණායක යටතේ තක්සේරුකරණය සිදු කරනවා. ඒ වගේම ඉතිහාසයේ විෂය තුළ දේශීය කෞතුකාගාරයක් සඳහා ප්‍රදර්ශන කුටියක් නිර්මාණය කරනවා. මෙන්න මේ කියන ගැටලුව සඳහා තෝරාගත් ඓතිහාසික යුගයක් පිළිබඳව පර්යේෂණ කරලා එම යුගයේ නිරූපණය වන පරිදි ආදර්ශ කෞතුක භාණ්ඩ, විස්තර පුවරු, අත්පත්‍රිකා, කුඩා ප්‍රදර්ශන කුටියක් පන්තිය තුළ නිර්මාණය කිරීමට දරුවන්ට සිදු වෙනවා. මෙන්න මේ කියන විවිධ අධීරයන් මැන බලමින් පර්යේෂණ කුසලතා, ඓතිහාසික තොරතුරු සංශ්ලේෂණය සහ ඉදිරිපත් කිරීමේ හැකියාව වැනි විශේෂිත ගුණාංග ගුරුවරයා විසින් මැන බලලා මේවා සුතත් තක්සේරුකරණය හරහා ඔවුන්ට ලකුණු පැවරීමක් සිදු කරනවා. මෙන්න මේ ආකාරයට සැබෑ ලෝකය හා සම්බන්ධ වෙමින් කරන්නා වූ විවිධ ක්‍රියාකාරකම් හරහා දරුවන්ට තක්සේරුකරණයක් හරහා ලකුණු පැවරීම තමයි සුතත් තක්සේරුකරණය කියලා අපි හඳුනාගන්නේ. හොඳයි, ඊළඟට අපි බලමු සුතත් තක්සේරුකරණයක් සාර්ථකව ඉටු කර ගැනීමට අප විසින් ළඟා විය යුතු පියවර මොනවාද කියලා. එහිදී පළමු පියවර වශයෙන් සැබෑ ලෝකය හා සම්බන්ධ ඉගෙනුම් ඵල තිබෙන පාඩමක් තෝරාගත යුතුයි. උදාහරණයක් ලෙස 8 ශ්‍රේණියේ ගෙවතු වගාව පාඩම යටතේ උස් පාඨයක් සකස් කිරීම ගත හැකියි. ඒ වගේම දෙවැනි පියවර ලෙස පාඩමට අදාළව ප්‍රජානන ආවේදන සහ මනෝචාලක කියන ශේෂ්ත්‍ර තුනම ආවරණය වන විදියට අරමුණු ගොඩනගා ගැනීම සඳහන් කළ හැකියි. මෙහිදී ප්‍රජානන අරමුණු වශයෙන් ශිෂ්‍යයා උස් පාඨයක් යනු කුමක්දයි අර්ථකථනය කරයි. ආවේදන අරමුණු වශයෙන් ශිෂ්‍යයා ගොවිබිම තුළ උස් පාඨයකට සුදුසුම භූමි කොටසක් තෝරා ගැනීමට පෙළඹෙමින් හැසිරේ. මනෝචාලක අරමුණු ලෙස ශිෂ්‍යයා සුදුසු මෙවලම් භාවිත කරමින් උස් පාඨයක් සකස් කරයි යන අරමුණු හඳුනා ගන්න පුළුවන්. තුන්වැනි පියවර ලෙස අදාළ ඉගෙනුම් ඵල නිරූපණය වන ලෙස සිසුන්ට ක්‍රියා කළ හැකි ඉගෙනුම් ක්‍රියාකාරකමක් සකස් කළ යුතුය. මෙහිදී උදාහරණයක් ලෙස ගෙවතු වගාවක් සඳහා මිරිස් පැල සිටුවීමට උස් පාඨයක් පාසල් ගොවිබිම තුළ නිර්මාණය කිරීම සිදු කරන්න පුළුවන්. හතරවැනි පියවර ලෙස ක්‍රියාකාරකම ඇගයීම සඳහා නිශ්චිත නිර්ණායක සහ ඒවාට අදාළ ලකුණු ගුරුවරයා විසින් තීරණය කළ යුතුය. උදාහරණයක් ලෙස සුදුසු භූමියක් තෝරා ගැනීමට ළමුන්ට ලකුණු 5ක් ලබා දෙනවා. ඒ වගේම නිමාවට ලකුණු 20ක් ලබා දෙනවා. මෙන්න මේ ආකාරයෙන් නිර්ණායක සකස් කර ගැනීමක් අනිවාර්යයෙන්ම සිදු කරගත යුතුයි.
ඒ වගේම තමයි 5 වෙනි පියවරට එද්දී අනිවාර්යයෙන්ම ශිෂ්‍යයන්ට ක්‍රියාකාරකමට පෙර අවශ්‍ය පොදු උපදෙස් ලබා දීම ගුරුවරයා විසින් සිදු කරන්න ඕනේ. මෙතෙන්දී කාලය කොපමණද? ක්‍රියාකාරකම සඳහා ලබා දෙන කාලය මෙහිදී සැලකිල්ලට ගන්නවා. ඒ වගේම කණ්ඩායම් පැවරුමක්ද කේවල පැවරුමක්ද? ළමුන් මේක ගැන දැනගන්න ඕන. අපි කණ්ඩායමකට ආයත් වෙනවා නම් කණ්ඩායම් වලට බෙදෙන්න ඕනේ. තනියම කරනවා නම් ඒ සඳහා අදාළ උපකරණ ආදී තමා විසින්ම සපයා ගන්න ඕනේ. මෙන්න මේ වගේ දේවල් ගැන දරුවාට දැනුවත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ආරක්ෂාව කොහොමද සලසා ගන්නේ? මෙන්න මේ වගේ දේවල් ගැන පොදු උපදෙස් අනිවාර්යයෙන්ම ගුරුවරයා විසින් 5 වෙනි පියවරේදී ලබා දිය යුතු වෙනවා. 6 වෙනි පියවර වශයෙන් අප ක්‍රියාකාරකම ආරම්භ කළ යුතුයි. ගුරුවරයා විසින් ක්‍රියාකාරකම ආරම්භ කිරීමට දරුවන්ට විධාන කරන්න ඕනේ. ඒ වගේම තමයි ගුරුවරයා විසින් මෙහිදී ක්‍රියාකාරකම් සියල්ල අධීක්ෂණය කරමින් අවශ්‍ය තැන්වලදී මඟ පෙන්වන්නෙකු ලෙස කටයුතු කරන්නත් ඕන. මේ හරහා ළමුන් වෙනත් කටයුතු වලට යොමු වීමෙන් වැළකී අදාළ කාර්යයේ ඉතා හොඳින් නිරත වන්නටත් ඉතා උද්‍යෝගයෙන් යුතුව ක්‍රියාවලිය සිදු කිරීමටත් දරුවාට හැකි වෙනවා. 7 වෙනි පියවර ලෙස ක්‍රියාකාරකම අවසන් වීමෙන් පසු ලකුණු ලබා දීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. මෙතෙන්දී ළමයින්ට අනිවාර්යයෙන්ම Taman ලබාගත් ලකුණු ප්‍රකාශ කළ යුතුයි. ඒ වගේම තමයි ප්‍රතිපෝෂණ ලබා දිය යුතුයි. ඒ වගේම තමයි සමස්ත ක්‍රියාවලියම නැවත වතාවක් සාකච්ඡා කරන්න ඕනේ. එක් අදියරවලදී සිසුන්ගෙන් සිදු වූ වැරදි අඩුපාඩු පෙන්වා දෙමින් සිසුන්ටම වැරදි අඩුපාඩු සකස් කර ගැනීමට නැවත සිතා බැලීමට සහ විමසා බැලීමට අවකාශය මේ හරහා උදා වෙනවා. මෙන්න මේ ආකාරයට පියවර 7ක් යටතේ සුසත්ත්ව තක්සේරුකරණයක් සිදු කරගන්නා ආකාරය අප විසින් සාර්ථකව සාකච්ඡා කරනු ලැබුවා. මීළඟට අපි සුතත් තක්සේරුකරණයේ සාධනීය හා නිෂේධාත්මක ලක්ෂණ මොනවාද කියලා විමසා බලමු. සුතත් තක්සේරුකරණයක සාධනීය ලක්ෂණ වගේම නිෂේධනීය ලක්ෂණත් බොහෝමයක් තිබෙනවා. ඒ අතරින් පළමුව සාධනීය ලක්ෂණ විදියට ගැඹුරු ඉගෙනුමක් සිදුවීම, ප්‍රජාන ශාස්ත්‍රයේ ඉහළ හැකියා සංවර්ධනය වීම, ප්‍රබෝධාත්මක ඉගෙනුම තුළින් ශිෂ්‍ය අභිප්‍රේරණයේ ඉහළ මට්ටමකින් සිදු කළ හැකි වීම, ශිෂ්‍යයින් සැබෑ ලෝකයට නිරාවරණය වීම සඳහා සූදානම් වීම, ඉහළ සමාජානුයෝජනයක් සිදුවීම, විස්තරාත්මක විෂයන් නව ජීවයකින් සිසුන්ට අධ්‍යයනය කළ හැකි වීම, තරඟකාරීත්වයේ අවම වීම, ආවේදන හා මනෝචාලක ශාස්ත්‍රද සංවර්ධනය කිරීම සහ මැනිය හැකි වීම, ඒ වගේම නිර්මාණශීලීත්වය හා විචාරශීලීත්වයේ සංවර්ධනය, ඒ වගේම තමයි ඉතා වැදගත් ශිෂ්‍ය කේන්ද්‍රීය ක්‍රියාවලියක් වීම මේ සුසත් තක්සේරුකරණයේ සාධනීය ලක්ෂණ විදියට ගන්න පුළුවන්. ඒ වගේම නිෂේධනීය ලක්ෂණ විදියට වැඩි කාලයක් ගත වීම, වැඩි පිරිවැයක් සහිත වීම, සැලසුම්කරණයේ අසාර්ථක වූ සමස්ත තක්සේරුකරණයම අවලංගුතාවයට පත්වීම, ඒ වගේම අනපේක්ෂිත ගැටලු ඇතිවීමේ සම්භාවිතාවය වැඩි, ශිෂ්‍යයන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලුද ඇති වෙන්න පුළුවන්. ඒ වගේම සෑම විෂයකටම යොදා ගන්න නොහැකි, විෂය ආවරණය කිරීම ඉතාමත් දුෂ්කර වීම වැනි නිෂේධනීය ලක්ෂණත් මේ සුතත් තක්සේරුකරණයේ දැක ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අප අද සාකච්ඡා කරේ සුතත් තක්සේරුකරණය යන්න කුමක්ද පිළිබඳව. මෙහිදී මෙම තොරතුරු ඔබට මේ මාතෘකාව පිළිබඳ පැහැදිලි අවබෝධයක් ලබා ගැනීමට ප්‍රයෝජනවත් වනු ඇතැයි අප විශ්වාස කරනවා. නැරඹූ ඔබට බොහොම ස්තුතියි.